සුබ දවසක් සියලුම දෙනාටම. ඉතින් අද මම කතා කරන්න යන්නේ header file සම්බන්ධයෙන්. අපි බලමු මොකක්ද මේ header file එකක් කියන්නේ සහ MikroC IDE එකත් එක්ක කොහොමද header file එක සම්බන්ධ කරගන්නේ කියන එක ගැන. මුලින්ම මම කියන්නම් header file එක කියන්නේ අපේ ප්‍රධාන ප්‍රෝග්‍රෑම් එකට අවශ්‍ය කරන අදාළ කරන තොරතුරු ඇතුළත් වෙනම අමතර ෆයිල් එකක්. හරිද? ඒක සාමාන්‍යයෙන් ඔකට සල්ලෝ කියනවා නම් සාමාන්‍යයෙන් අපි Arduino හෝ MikroC නැත්නම් වෙනත් microcontroller IDE වල අපි libraries ඇතුළත් කරනවානේ. ඒ library ඇතුළත් කරලා තියෙන මේ header files වල. එතකොට header file එක extension එක .h වලින් තමයි ඉවර වෙන්නේ. දැන් මම ඉස්සර ප්‍රැක්ටිකල් එකක් කරනවා. එතකොට ඔයගොල්ලන්ට ඒක බලා ගන්න පුළුවන් පැහැදිලිව. ඔන්න ඔහොම තමයි header file එක ක්‍රියාකාරීත්වය සිද්ධ වෙන්නේ. හරි. අපි යමු ප්‍රෝග්‍රෑම් එකකට බලමු ගිහිල්ලා කොහොමද header file එකක් මේ IDE එක තුළ නිර්මාණය කරගන්නේ සහ header file එක ඇතුළත් කරගන්නේ කියලා. මම මේ සඳහා සාමාන්‍යයෙන් සරල LCD ප්‍රෝග්‍රෑම් එකක් තමයි ලියන්න යන්නේ. මේක ප්‍රැක්ටිකල් එක ඔකට පෙන්නන්න. මම මෙතන 877 මයික්‍රෝකන්ට්‍රෝලර් එක LCD එකක් සම්බන්ධ කරලා තියෙනවා. මම මේකේ සාමාන්‍යයෙන් මගේ කම්පැනි නේම් එක print කරන්න යන්නේ. ඒ print කරනදී අපි ඒ ප්‍රෝග්‍රෑම් එකට අපි header file එකක් input කරගන්නවා. එතකොට ඔයාලට තවත් පැහැදිලිව බලා ගන්න පුළුවන් කොහොමද header file එක නිර්මාණය කරගන්නේ සහ header file එක ඇතුළත් කරන්නේ කොහොමද කියන එක ගැන මේ වීඩියෝ එකේදී ඔයාලට පැහැදිලිව බලා ගන්න පුළුවන් MikroC IDE එක තුල. මම මුලින්ම පොඩි LCD ප්‍රෝග්‍රෑම් එකක් ලියන්න යන්නේ කියලා. මම මේ ප්‍රෝග්‍රෑම් දැන් මම මෙතන මේ මුකුත් මම ලියන්නේ නැහැ. මම ඒවට මේක කම්පයිල් කරගන්නවා. කම්පයිල් කරද්දී මෙයා මෙතන දෙනවා සේව් කරන්න අපිට ප්‍රධාන ප්‍රෝග්‍රෑම් එක. ඒක අපි සේව් දීලා ප්‍රධාන ප්‍රෝග්‍රෑම් එක කම්පයිල් කරගන්නවා. හරි. මම මෙතන සාමාන්‍යයෙන් මම ලියන විදිහට LCD ප්‍රෝග්‍රෑම් එකක් ලියනවා. හරිද? ඊට පස්සේ බලමු අපි header file එකක් හදාගෙන කොහොමද ඒක මේකට අප්ලෝඩ් කරගෙන LCD ප්‍රෝග්‍රෑම් එක ඒ LCD ප්‍රෝග්‍රෑම් එකම ලියන්නේ කොහොමද කියලා. හරි. මුලින්ම අපි මම මෙතන MikroC library වල LCD කියන library input කරගන්නවා. මම මේ library වලට ඇවිල්ලා මම මෙන්න මේ ටික copy කරගන්නවා. ඒ කියන්නේ අපේ LCD module එකක මේ අපි කනෙක්ට් කරලා තියෙන්නේ. ඒ අදාළ කරන setup එක අපි ඉස්සෙල්ලාම setup කරගන්න ඕන මොන pin වලටද සම්බන්ධ කරලා තියෙන්නේ කියලා. මම මෙතන copy කරලා ඇත්තටම මම මෙතන සම්බන්ධ කරලා තියෙන්නේ port B එකට. එතකොට මේකේ RS ඇවිල්ලා RB බිඳුව. බලමු අපි RS එක සම්බන්ධව තියෙන RB බිඳුව කියන bit එකට. ඒක අපි එතන වෙනස් කරගන්න ඕනේ. enable එක සම්බන්ධ වෙලා තියෙන RB1ට. enable එක සම්බන්ධව තියෙන RB1ට අනිත් ඒවා සාමාන්‍යයෙන් D7 යන්නේ RB7ට සම්බන්ධ කරලා තියෙන්නේ. මේක 6ට 5 4. ඒ ටික හරි.
දැන් මෙතනත් ඒ ටික වෙනස් කරන්න ඕන. 7 6 5 4 තන 1 බිංදුව. හරි. ඊට පස්සේ මම මෙතන LCD එකට අදාළ කරන setup කිරීම කරනවා. ඊට කලින් අපි කම්පැරේටර් ඕෆ් කරන්න ඕන. මම කම්පැරේටර් සම්බන්ධයෙන් ඉදිරි වීඩියෝවලදී කතා කරනවා. ඒ සම්බන්ධ ප්‍රෝග්‍රෑම් එකකුත් ලියලා බලමු මොනවද මේ කම්පැරේටර් කියන්නේ කියලා. ඒක මම ඉදිරියේදී සාකච්ඡා කරනවා කට්ටියත් එක්ක. එතකොට ඒක හරි. ඊට පස්සේ අපි LCD මොඩියුල් එක ඉනිෂියලයිස් කරගන්නවා. LCD එක අපි ක්ලියර් කරගන්නවා. මේවා සාමාන්‍ය සම්මතයන් අපි මේ MikroC IDE එක තුල LCD එකක් setup කරද්දී ඊට පස්සේ අපි cursor එක off කරගන්නවා. LCD CR off. හරි. අපි දැන් ඔන්න LCD එක මේ setup කරලා ඉවරයි. අපිට පුළුවන් මේක print කරගෙනම loop එක ඇතුලට යන්න මොකක් හරි එකක් print කරගෙනම අපි print කරමු LCD out KK KM ini kalau meng දාලා පටන් ගමු දෙකේ එකෙන් නිකන් solution ඊට පස්සේ while loop එකට යමු. මම මේක කම්පයිල් කරගන්නම්. හරි. ප්‍රෝග්‍රෑම් එක error එකක් නැතුව කම්පයිල් වුණා. අපි බලමු මේ LCD එකට දාලා වැඩ කරනවද කියලා. දැන් edit properties කියලා අපි ෆයිල් එක දෙමු. desktop එකේ අපි මේවා කරේ. desktop එකේ folder එක ඇවිල්ලා tutorial කියන එකනේ මට මතක හැටියට print LCD. ඒක අපි මේක play කරලා බලමු. කන්ට්‍රෝල් solution කියලා print වෙනවා. හරි. අපි බලමු දැන් header file එකක් නිර්මාණය කරගෙන කොහොමද මේක කරන්න කියලා. මෙච්චරයි. ඇත්තටම සරලයි. ඔයාලට මෙතන තියෙනවා project manager කියලා පොඩි box එකක්. මේකේ තියෙනවා මේ print LCD. අපි මේ නිර්මාණය කරගත්ත project එකේ නම ඇතුළත් ලිපි ගොනුවක් තියෙනවා. ගොනුවක් තියෙනවා කියන්නේ file ගොනුවක් තියෙනවා. ඒක අපි expand කරගෙන අපි යනවා මේකේ header file කියන කොටසට. ඒක අපි right click කරනවා. ඊට පස්සේ add new file. new file කියපුවාම new unit underscore 0.h කියලා මේ page එක open වෙනවා. අපි මේක save දෙන්න ඕන. අපි අතුවත් කරන්න යන ෆයිල් එකේ නමින්. ඒ කියන්නේ අපි මොකක් හරි දෙයක් කියන්නේ අපි මොකක් හරි අතුවත් කරන්න යන මොකක් හරි ක්‍රියාවක් සම්බන්ධ මොකක් හරි දෙයක් අතුවත් කරනවා. ඒ ක්‍රියාවට අදාළ කරන නම ඉතින් දෙන්න. අපිට කැමති නමක් දාගන්න පුළුවන්. මම මෙතන දෙනවා setup lcd කියන ෆයිල් නේම් එක. setup underscore lcd අපි ඒ වුණාට ඒක ඉවර කරන්නේ .h කියන එක්ස්ටෙන්ෂන් එකකින්. හරිද? save දෙමු. ඔන්න එතකොට setup lcd.h කියන එක save වෙනවා. හරිද? ඒක හරි. මම මෙතන build කරන්න කිසිම ආබාධයක් නැතුව build වෙනවා. අපි බලමු දැන් ඔන්න අපි මේක කියන්නේ header file එකක් අපි create කරලා තියෙන්නේ. නමුත් අපි මේක ඇතුළත් කරලා නැහැ. මම එතකොට දැන් මෙතන දැම්මේ setup lcd. එතකොට setup lcd වලට අදාළ කරන ෆයිල් ටික අපි මෙන්න මේකට ඇතුළත් කරමු. එතකොට මම මෙන්න මේ ටික මෙතනින් copy කරලා ගන්නවා. කට් කරලා මෙතනට දානවා. හරි. එතකොට දැන් මෙතන මෙන්න මේ කොටස
මේ කොටස වෙනම කට් කරලා අරගෙන මම මේකේ දානවා මෙතන පොඩි ෆන්ක්ෂන් එකක් ඕපන් කරනවා void init lcd කියලා. මේ ලොගෝ දාලා යෝග ඇතුළට දාමු අප කට් කරගත්ත කෝඩ් ටික. හරි. දැන් මේ init lcd කියන කොටස මම කොපි කරලා මෙන්න මෙතෙන්ට පේස්ට් කරනවා. හරි. දැන් අපි බලමු කම්පයිල් කරලා. ඔන්න එකක් එනවා. undeclared identifier init lcd in expressions. හරි. ඒ කියන්නේ අපේ ප්‍රධාන C ෆයිල් එක තුලට මෙන්න මේක මේ identifier වෙලා නැහැ. identifier වෙලා නැත්තේ අපි දැන් මේක තියෙන header file එක තුල. header file එක අපි මේකට ඇතුළත් කරලා ගන්න නැහැ. අන්න ඔතෙන් තමයි අපි header file එක මේකට ඇතුළත් කරන්න ඕන. ඒක ඇතුළත් කරන්නේ #include කියලා දාලා මෙන්න මේ විදිහට ඩබල් කම ඇතුලේ තමයි මේ header file එකේ නම දාන්නේ setup_lcd.h කියලා දාලා ඩබල් කම ඇතුලේ ඒක වහලා දානවා. ඊට පස්සේ මේක බිල්ඩ් කරනවා. එරරයක් ආවා. ඇයි එරරයක් ආවේ? මේකට හේතුව තමා අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ setup ldc.h කියලා තමයි මම සේව් කරලා තියෙන්නේ. ඒක මගේ printing mistake එකක්. හරිද? අපි මෙතන දාලා තියෙන්නේ setup_lcd.h කියලා. ඒතර මෙතන d එකයි c එකයි මාරු වෙන්න ඕන. මම මෙන්න මේ d එකයි c එකයි මාරු කරනවා. දැන් බලමු කම්පයිල් කරලා. අන්න දැන් හරියටම කම්පයිල් වුණා. හරිද? ඔන්න දැන් කම්පයිල් වුණා. දැන් අපි ප්‍රෝග්‍රෑම් එක රන් කරලා බලමු. edit sorry. මෙතන edit properties ගියා. print lcd මාය දෙමු. අපි දැන් ආයෙ රන් කරලා බලමු කොහොමද ප්‍රෝග්‍රෑම් එක රන් වෙනවද කියලා. හරි. control solution කියලා ප්‍රෝග්‍රෑම් එක රන් වෙනවා. අපි මෙතන ලියමු වෙන එකක් මොකක් හරි මොකක්ද අපි ලියන්නේ. අපි ගහමු නිකන් ඉලක්කම් ටිකක් ගහමුකෝ 1 2 3 4 5 6 7 8 9 මම ගහුවා. අපි මේ කොටස ගහමු ඉංග්‍රීසි අකුරු ටිකක් A B C D E F G H I අන්න හරි. අපි දැන් ඔක බිට් කරනවා. ඊට පස්සේ අපි මේක රන් කරලා බලමු ප්‍රෝග්‍රෑම් එකේ කොහොමද කියලා. මේ සාමාන්‍යයෙන් ප්‍රෝටියස් එකට අපි අදාළ කරන මේ text file එක දීපුවාම ඒ folder location එකෙන් ඔටෝ ඔයා අර බිල්ඩ් කරපු මේ ෆයිල් එකම ගන්නවා. ඒ හින්දා නැවත මේකේ properties වලට ගිහිල්ලා path එක select කරන්න ඕනේ නැහැ. කෙලින් මෙතන play කරන්න විතරයි තියෙන්නේ. මොන එකත් හරි 1 2 3 4 5 6 7 8 9 A B C D E F G H I. දැන් ඔය කට්ටිය දන්නවා කට්ටියට කැමති විදිහට header file එකක් use කරන්න පුළුවන්. අද ඉගෙන ගත්ත ඔය කට්ටිය header file එකක් use කරන්නේ කොහොමද සහ මේ කොහොමද භාවිතා කරන්න කියලා. හරි.